Good morning. දැන් ඉන්නේ ඊයේ රෑ හිටපු නිවාඩු නිකේතනේ. මෙතන කාමර 12ක් තියෙනවා. කේතුමති නිවාඩු නිකේතනේ කියලා තමයි මේකට කියන්නේ. ඕපන් මැදමිදුලක් එක්ක තමයි තියෙන්නේ. හරිම ලස්සනයි rooms comfortable. මේ ඉන්නේ අපි මැදමිදුලේ. දැන් අපි ඉන්නේ මේ නිවාඩු නිකේතනේ ඉස්සරහා. ඉතින් එහා පැත්තේ reception hall එක තියෙනවා. මේ ලස්සන garden එකක් එක්ක vehicle park එකකුත් තියෙනවා. හරිම නිස්කලංක නිදහස් නිවාඩු නිකේතනේ. දැන් අපි යන්න හදන්නේ කිරිවෙහෙරට. අපි ආයේ කිරිවෙහෙරදී හම්බෙමු. මෙන්න අපේ උදේ කෑම. උදේ කෑම එක මෙහෙම තමයි ලෑස්ති වෙන්නේ. කාලා බලමු. දැන් අපි කිරිවෙහෙර චෛත්‍ය වදින්න තමයි මේ යන්නේ. ඔන්න අපි මහ දේවාලට පඬුරු දැම්මා. ඉතින් දැන් අපිට මුළු තැම්පත් හම්බ වුණා. අපි දැන් ඒක කන්න හදන්නේ. කාලා බලමු. කැම්ප් එක ලෑස්ති කරගන්න හදන්නේ. අපි අද හදන්නේ එළියේ. අපි බලමු කොහොමද කියලා. කට්ටිය කොහොමද යයිද කියලා බලමු. අපි රොටි හදලා තේ බිව්වා. ඔන්න අපේ මෙතන ටිපි වලු. ඔන්න ඉතින් අපි දැන් මේ යන්නේ කිරින්දට. ඉතින් මේ කිරින්ද යාල වනෝද්‍යානයේ දකුණින් තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් කතරගම වන්දනාවේන අපි වගේ දහස් ගණන් බැතිමතුන්ගේ ජනප්‍රිය වෙරළ තීරයක් තමයි මේ කිරින්ද වෙරළ. ඉතින් ඔයගොල්ලොත් එන්න අපිත් එක්ක මේ සුන්දර වෙරළේ සුන්දරත්වය විඳ ගන්න. දැන් කට්ටිය මහන්සියෙන් ඉන්නේ හොඳටම. දැන් නාන්න තමයි ඉන්නේ මේ. අපි කිරින්දට ඇවිත් ඉන්නේ. ඉතින් අපි මේ ඉන්න කිරින්ද රජමහා විහාරය ගැන තියෙන ජනප්‍රවාදයක් තමයි විහාරමහා දේවිය ගොඩ බැසීම. ඉතින් අපි කවුරුත් දන්න දුටුගැමුණු මහරජතුමාගේ අම්මා තමයි මේ විහාරමහා දේවිය. කැලණියේ රජකම් කරපු කැලණිතිස්ස රජතුමාගේ එකම දියණිය තමයි ඇය. අපි දැන් ඉන්නේ කිරින්ද පාක් එකේ. විහාරමහා දේවිය ගොඩ බැස තැනට යන්න හදන්නේ කිරින්ද පන්සලට.
ඉතින් පුංචි කාලේ ඇයට කියලා තියෙන දේවී කුමරිය කියලා තමයි. ඉතින් ඇය ඉතාම ලස්සනයි. ඒ වගේම නිර්භීත කුමාරිකාවක්. ඉතින් ඇයට අවුරුදු 16 විතර වෙනකොට අපේ රටට මහා විපතක් සිද්ධ වෙලා තියෙනවා. මුහුද ගොඩ ගලන්න පටන් අරගෙන. අපි දැන් මේ ඉන්නේ කිරින්ද පන්සල පේන තැන ගල් තලාවක. ඉතින් අපි වාහනේ එද්දි අර එහා පැත්තේ තියෙන පන්සලත් එක්ක තියෙන පන්සලේ පාකින් එක. මේ පැත්තේ තියෙන්නේ මේ බීච් එකට තියෙන පාකින් එක. ඉතින් අපි දැන් මේ බීච් එකට තියෙන පාකින් එකේ අපේ වාහනේ. ඉතින් මේ ගල් තලාවට ආව මාරව ලස්සනයි. ඉතින් මේ මහා රළ පාරට ගෙවල් දොරවල් යට වෙලා මිනිස්සු වගේම සත්තුත් ගොඩාක් බිලි අරගෙන රට ඇතුළට මේ සුනාමි දත්තය කඩාගෙන වෙදලා තියෙනවා. ඉතින් රජ මාලිගයේ ආසන්නයට මේ රළ පහර එන්න පටන් ගත්ත නිසා කැලණිතිස්ස රජතුමා කලබලයට පත් වෙලා මේ විපතින් රට බේර ගන්න විදියක් ගැන අහන්න අනාවැකි කියන ශාස්ත්‍රකරුවන් ගෙන්නලා තියෙනවා. ඉතින් එයාලගේ උපදෙස් උනේ මේ රළ පහර නවත්තන්න නම් රජපෞලේ කෙනෙක් මහ මුහුදට බිලි දෙන්න ඕන කියලා තමයි. ඉතින් මේ බව අහගෙන හිටපු දේවී කුමරිය කැමැත්තෙන්ම රටත් රටවැසියාවත් බේරගන්න මුහුදට බිලිවෙන්න ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් කැලණිතිස්ස රජතුමා ඊටම කනස්සල්ලෙන් තම එකම දියණිය වෙනුවෙන් රන්නාලේ පිටරවල් ඔරුවක් සූදානම් කරලා තියෙනවා මුහුදට බිලි දෙන්න. ඉතින් මේ ඔරුව පිටිපස්සේ මේකේ ඉන්නේ කැලණිතිස්ස රජතුමාගේ දේවී නම් දූ කුමරිය බවත් ඇය නිර්භීත මුහුදට බිලි වූ බවත් රන්නකුරෙන් ලියන්න අමතක කළා නැහැ. අපි දැන් මේ කිරින්ද රජමහා විහාරයේ උඩ කොටසක. ඉතින් මේ කුමරියගේ පින්වන්තකම නිසාම ඇය මුහුදට බිලි වෙනවත් සමගම මහා රළ පහරේ වේගය අඩු වෙලා මේ සුනාමි තත්ත්වය නතර වෙලා තියෙනවා. ඉතින් මේ කුමරිය මෙහිම මහ මුහුදේ පාවෙලා ගිහින් අපේ රටේ රුහුණු ප්‍රදේශයේ කිරින්ද විහාරය අසලට තමයි ඇවිත් තියෙන්නේ. ඉතින් මේ වෙද්දි අපේ රටේ රුහුණු ප්‍රදේශය පාලනය කළේ කාවන්තිස්ස රජතුමා. අපි කරවල ගන්න ඇවිත් ඉතින් මේක සීසන් එක නොවන හින්දා දැන් වැඩි නේද තුනක් තියෙනවා. මේක තමයි අපිට සෙට්ටුණු කරවල කඩේ. අපේ අම්මට ඉතින් කරවල ගන්න ඕනේ කොහොමද? අපි අම්මත් එක්ක කරවල ගන්න. කාවන්තිස්ස රජතුමා දෙනට පැමිණ කැලණිතිස්ස රජුගේ දූ කුමරිය බව හඳුනාගත් පසු ඉතින් මේ කාවන්තිස්ස රජු ඇය තම අගබිස බවට පත් කරගෙන තියෙනවා. තමයි අපිට බීච් එකට යන්න උනේ. ඉතින් පොඩ හැන්ද වෙලා කමන්නේ අපි චුට්ටක් හරි ඉඳලා බීච් එකේ එනවා අපියක්. ඉතින් විහාරය ළඟට ගොඩ බැහැපු නිසා දේවී කුමරිය එදා ඉඳන් විහාරමහා දේවී කියලා තමයි හඳුන්වලා තියෙන්නේ. There are
පහසු හොඳටම. දැන් යන්නේ හොඳ වතුර නාන. හොඳ වතුර පහසු මොන දෙහා පැත්තේ තියෙනවා. අම්මා නම් නෑ. මෙතුණා වෙවුලනවා. අන්න අනිත් එක්ක නමාලි. මාලි දෙන්නෙත් නෑ. අර දෙන්න නම් හොඳටම නානවා. දැන් යනා පොඩ හොඳ වතුර නාගන්න. අපේ අලුත් අත්දැකීම් බෙදා ගන්න අපිත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අපි ආයෙත් හම්බ වෙමු වෙනස් අත්දැකීම් ගොඩක් පිරුණු ලස්සන අලුත් travel video එකකින්.